සුබ දවසක් හැමෝටම. තෑග්ගක් හම්බුණා. DJ Osmo Pocket 2 එක. ඉතින් මේක මම ගන්න හිත හිටියේ. PC එකක් හදලා තව අලුතෙන් බඩුවක් ගන්න ගියාම කසාද බඳපු කෙනෙක් නම් ඔයා දන්නවා ඒකේ බරපතලකම. ඉතින් මේක තෑගි දුන්න කෙනා ළඟ ඉන්නවා. ඉතින් බොහොම ස්තුතියි. ඉතින් මේක ටැග්ලයින් එකට තමයි මට ගොඩක් හිත ගියේ. Magic at hand. කියන විදියට ඇත්ත වගේ. මේක අන්බොක්ස් කරමු. මම සුමා channel එකට අලුත් නම් subscribe කරලා set වෙන්න. ඉතින් මේක මගේ පළවෙනි unboxing එක. හරි, open කරමු. ඉතින් මට හම්බුනේ Osmo Pocket basic version එක. ඉතින් මේක එනවා Pocket 2 combo version එකකුත්. ඒක හම්බුණා නම් මරු ඒත් ලැබුණු දේ ගැන සතුටු වෙමු. මුලින්ම මොනවාද box එකේ තියෙන්නේ? හිමීට කපා ගමු. ඔය කපන කොටන දේවල් වලට මම එච්චර වැඩක් නෙමෙයි. හිමින් සැරේ කපමු. DJI Pocket 2 එක pocket එකක් ඇතුලේ. එළියට ගමු. අම්මට සිරි. දැකපු පොඩිම කැමරා එක, චූටිම කැමරා එක. අල්ලක් තරම් විතර ඇති පොඩි කැමරා එක. ඉතින් මේක චූටි වගේම ගොඩාක් බරත් අඩුයි. අතේ තියනවාද කියලා දැනෙන්නේ නැහැ. මුලින්ම කියන්න ඕනේ මම කවදාකවත් action cam එකක් pocket cam එකක් මගේ වැඩවලට මම පාවිච්චි කරලා නැහැ. මේක මගේ පළවෙනි අත්දැකීම. හරි, අපි බලමු Pocket 2 එකත් එක්ක එන ඉතුරු ගැජට් ටික මොනවාද කියලා. DJI Pocket 2 mini control joystick එක. ඉතින් මේක DJI Osmo 1 එකත් එක්ක ආවේ නැහැ. DJI Osmo 2 එකත් එක්ක ඔන්න ඇවිල්ලා තියෙනවා. පිළිවෙලකට හොල්ලන්න නැතුව වීඩියෝ එක එහෙට මෙහෙට කරන්න මේක හොඳයි. zoom කරන්න එහෙමත් පුළුවන්. DJI Pocket 2 එකත් එක්ක කේසින් එකක් එනවා. ඒක මේක. ඉතින් බැලුමට ප්ලාස්ටික්. ඉතින් මේක ඇතුලේ මේක කොම්බෝ version එකත් එක්ක එන wide lens එක දාන්න පුළුවන් location එකක් තියෙනවා. ඒ වගේම එන adapters දාන්නත් location එකක් තියෙනවා. කේස් එක ප්ලාස්ටික් තමයි ඒත් quality. කැමරා එක හීරෙන්නේ එහෙම නැහැ. Pocket 2 එකත් එක්ක tripod mount එකක් එනවා. ඉතින් මේක පාවිච්චි කරන්න පුළුවන්. time lapse motion lapse ගහන්න Pocket 2 එක tripod එක රඳව ගන්න. ඉතින් මේකත් එක්ක strap එකක් එනවා. ඉතින් මේ චූටි gadget එක කොච්චර වටිනවද කියලා photography කරන කට්ටිය අනිවාර්යයෙන්ම දන්නවා. හැබැයි Pocket 2 එක බිම වැටුණට ලොකු damage එකක් වෙන්නේ නැහැ කියලා තමයි කියන්නේ. drop test එක පස්සේ කරමු. ඉතින් මේකට smartphone adapters දෙකක් එනවා. මං ගාව iPhone එක තියෙන නිසා මේක වටිනවා. Android ඔයාලවත් අමතක කරලා නැහැ. Pocket 2 එකේ තියෙන milliamp 875ක බැටරි එකක්. මේක full charge වෙනවා විනාඩි 73. බැටරි එක replace කරන්න බෑ. ඔයා 1080p record කරනවා නම් පැය 2යි විනාඩි 20ක් record කරන්න පුළුවන්. ඔයා 4K shoot කරනවා නම් ඊට වඩා අඩුවෙන් තමයි record කරන්න වෙන්නේ. ඉතින් මේ tag මෙන්න මේ විදියට ලැබෙන්න හේතුව තමයි මෙන්න මෙය. මේකේ ඔරිජිනල් අයිතිකාරය මගේ දුව අමේලි. සරලව කිව්වොත් Pocket 2 එකේ ෆීචර්ස් ගැන 4K 60p රෙකෝඩ් කරන්න පුළුවන් 100 MB/s. අනිවාර්යයෙන්ම ෆුටේජ් එක quality වෙන්න ඕනේ. 1080p slow motion තියෙනවා. frame rate එක 240යි. HDR වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන් 2.7K resolution එකේ. HDR. Pocket 2 එකේ audio quality ගැන කතා කරොත් stereo sound record වෙන microphone 4ක් ඇවිල්ලා තියෙනවා මේ Pocket 2 එක වටේ. ඉතින් vlog කරන්නත් හොඳයි. තව දේවල් වලටත් හොඳයි. ISO 6600 වෙනකම් මේක යන්න පුළුවන් නිසා හොඳ low light capability එකක් තියෙනවා. ඉතින් පොඩි short film එකක් වුණත් මේක use කරලා කරන්න පුළුවන්. ඉතින් Pocket 2 එක on කරලා activate කරගන්න ඕනේ Mimo app එක හරහා. ඉතින් මේ Mimo app එකම පාවිච්චි කරලා time lapse, motion lapse, hyper lapse ගහන්න පුළුවන්. app එක නැතුවත් ගහන්න පුළුවන්. ගහන්න නෙමෙයි record කරන්න පුළුවන්. තව දෙයක් තියෙනවා panorama shots. ඉතින් photography කරන කට්ටියට ඒක ගොඩක් වැදගත් වෙයි. active track 3.0 තියෙනවා. frame එකේ එහෙට මෙහෙට වුණාට එහෙට මෙහෙට දිව්වට ඔයාව මෙයාට track කරගන්න පුළුවන්. ඒක හරහා. අනිවාර්යයෙන්ම Pocket 2 එකට recommend කරලා තියෙන SD card එක ගන්න. වෙන speed එකකින් අඩු SD card එකක් දැම්මොත් අනිවාර්යයෙන්ම වැඩ කරන්නේ නැහැ. කට්ට කාලා කියන්නේ.
Pocket 2 එක අන්බොක්ස් කරපු එකේ මේක පොඩ්ඩක් එළියට අරන් ගිහිල්ලා Pocket 2 එකේ ෆීචර්ස් ටික චෙක් කරලා වීඩියෝ එකක් ඉදිරියේදී අරන් එන්න. ඉතින් මේ ස්ක්‍රීන් එකේ තියෙන වීඩියෝ එක ඔයාගේ YouTube ගමනට වැදගත් වෙයි කියලා මම හිතනවා. අනිවාර්යයෙන්ම බලන්න. මම සුමා කන්ටෙන්ට් බලන හැමෝටම ජය